අද අපි යමු කොරියාවේ ඩෙන්ටල් ක්ලිනික් එකකට. අවුරුද්දකට සැරයක් කරන ස්කේලින් ට්‍රීට්මන්ට් එක කරගන්න තමයි අද අපි ආවේ. ටෙස්ට් එකට කලින් ටූත් පේස්ට්, බ්‍රෂ්, මවුත් වොෂ් වගේ ඕන දෙයක් අපිට ෆ්‍රී යූස් කරන්න පුළුවන්. මෙතනදි මුලින්ම අපේ දත් විදුරු මස් ස්කෑන් කරලා බලනවා. ඊට පස්සේ ඒවායේ ෆොටෝස් අරගෙන එකින් එක අපිට පැහැදිලි කරලා කරන්න ඕනි ට්‍රීට්මන්ට්ස් ගැන අපිව දැනුවත් කරනවා. ස්කේලින් ට්‍රීට්මන්ට් එකක් මාස 6කට සැරයක්වත් කරන එකෙන් අපේ ඕරල් හෙල්ත් එක අපිට හරි විදියට මේන්ටේන් කරගන්න පුළුවන්.